අපි දන්න අපේ දිල්ෂාන් කියන කවුද කියලා. ඒ වගේම කොහොමද දිල්ෂාන් කම්පවුන්ඩ් ඉන්ට්‍රස්ට් එක ගැන ඉගෙන ගත්තේ කියලා. ඒ වගේම එයා කොහොමද පුවර් ෆයිනෑන්ෂල් හැබිට්ස් අඳුනගත්තේ කියලා. ඉතින් මම හිතනවා ඔයාත් දිල්ෂාන් වගේම කම්පවුන්ඩ් ඉන්ට්‍රස්ට් උත් ඉගෙන ගත්තා. ඒ වගේම පුවර් ෆයිනෑන්ෂල් හැබිට්ස් මොනවද කියන එකත් ඉගෙන ගත්තා කියලා. ඉතින් දිල්ෂාන් දැන් පුවර් ෆයිනෑන්ෂල් හැබිට්ස් අඳුනගත්තට පස්සේ එයාට ඕන වෙනවා කම්පවුන්ඩ් ඉන්ට්‍රස්ට් එකක් හොයන්න ඉන්වෙස්ට් කරන්න. හැබැයි එයාට ඕන වෙනවා සල්ලි ඉතුරු කරන්න. මොකද අර ඉනිෂියල් ඉන්වෙස්ට්මන්ට් එකක් ඕනේ. ඉතින් එයා දැම් කල්පනා කරන කොහොමද සල්ලි දුරු කරන්න කොහොමද ඉනිශියල් ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න කැපිටල් එක හොයාගන්න කියලා. ඉතින් දිල්ෂාන් ඉගෙන ගන්න ඕනේ දේ තමයි බජට්. මොකද්ද බජට් එකක් කියලා කියන්නේ? බජට් එකක් කියලා කියන්නේ මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේ ඔයා කොහොමද සල්ලි හම්බ කරන්නේ කොහොමද ඒ සල්ලි වියදම් කරන්නේ කොහොමද ඒ සල්ලි ඔයා ඉතුරු කරන්නේ. ඉතින් මේ බජට් එකෙන් ඔයාට පුළුවන් ඔයාගේ ඉන්කම් එක්ස්පෙන්සස් කියන දේවල් ට්‍රැක් කරන්න. ඔයාට මේ බජට් එකෙන් ඔයාට දෙනවා කන්ට්‍රෝල් එකක් ඔයාගේ සල්ලි වලට. good financial habits වල ෆවුන්ඩේෂන් එක තමයි බජට් එක කියලා කියන්නේ. කොහොමද ඇත්තටම බජට් එක ක්‍රියේට් කරන්නේ? කොහොමද බජට් එකට අනුව වියදම් කරන්නේ? කොහොමද බජට් එකට අනුව සේව් කරන්නේ? හරි. එහෙනම් අපි බලමු. ඔයසලම දැනගන්න ඕන දේ තමයි ඔයාගේ ආදායම මොනවද කියලා අඳුනගන්න ඕනේ. ඔයා කොච්චර ඔයාගේ ජොබ් එකෙන් ඔයා හම්බ කරනවද? ඔයාගේ බිස්නස් එකෙන් ඔයා කොච්චර හම්බ කරනවද? ඔයාට කොච්චර ආදායම මාර්ග තියනවද? ඔයාට කොච්චර සල්ලි අවైలබල්ද වියදම් කරන්න, සේව් කරන්න සහ ඉන්වෙස්ට් කරන්න? ඔයාට පුළුවන් ඔයාගේ ආදායම කොච්චරද කියලා හොයාගන්න ඔයාගේ වියදම් කරපු දේවල් වලින් බැංක් ස්ටේට්මන්ට්ස් වලින්, ටැක්ස් ගෙවන ටැක්ස් රිටර්න්ස් වලින් ඔයා හදාගන්න ඕන ඔයාගේ ග්‍රොස් ඉන්කම් එක. ඊට පස්සේ ඔයාගේ net ඉන්කම් එක. ඒ තමයි ඔයා ටැක්ස් ගෙවන කෙනෙක් නම් ටැක්ස් පස්සේ වගේ ඉන්කම් එක. ඒ වගේම ඔයා කොච්චර ඉක්මනට ඔයාගේ ආදායම ලබා ගන්නවද? ඒ කියන්නේ මාසිකවද, දවස ගානද, සතිපතාද කොහොමද ඔයාගේ ආදායම ලබා ගන්නේ? දෙවැනි ස්ටෙප් එක තමයි ඔයාගේ වියදම් ආඳුන ගන්න ඕන. ආඳුන ගන්න ඕන ඔයා හම්බ කරන සල්ලි ඔයා මොනවටද වියදම් කරන්නේ. ඔයාගේ අවශ්‍යතා වුවමනා මොනවද? උදාහරණයක් වශයෙන් ඔයාගේ බිල්ස්, ඔයාගේ ණය, ඔයාගේ එදිනෙදා ග්‍රොසරිස්, ඔයාගේ එන්ටර්ටේන්මන්ට් වලට ඔයාගේ වෙන දේවල්. නැත්නම් ඔයා සල්ලි දීලා ගන්න ඕනම දෙයක්. ඔයා බලන්න ඔයාගේ ක්‍රෙඩිට් ස්ටේට්මන්ට්ස්, ඔයාගේ රිසීප්ට්ස්, ඔයාගේ බැංක් ස්ටේට්මන්ට්ස් බලලා හදාගන්න ඔයා මොනවටද ඔයා සල්ලි වියදම් කරන්නේ. ඔයාට මොනවද ෆික්ස් එක්ස්පෙන්සස් තියෙන්නේ? ඔයා රෙන්ට් ගෙවන කෙනෙක් නම් රෙන්ට් එක කීයද? ඔයාට කාර් ලීස් එක ගෙවන්න නම් ඒක කීයද? ඔයාට ඉන්ෂුරන්ස් එකක් ගෙවන්න දෙනවා ඒක කීයද? ලෝන් එකේ පාර්ට් එකක් ගෙවන්න දෙනවා නම් කීයද? ඒ වගේ ෆික්ස් එක්ස්පෙන්සස් අඳුන ගන්න. ඒ වගේම වේරියබල් එක්ස්පෙන්සස් අඳුන ගන්න. ඒ කියන්නේ ඔයා කැමරට වියදම් කරන දේවල්, ඔයාගේ පෙට්‍රල් වලට වියදම් කරන දේවල්, නැත්නම් අනිත් චූටි වියදම් කරන දේවල් මොනවද? ඔයාට කොච්චරනම් එක්ස්පෙන්ස් එකක් ඒවට දරන්න වෙනවද? ඊළඟට දැනගන්න ඕන දේ තමයි ඔයාගේ සේවිංස් මොනවද කියලා දැනගන්න ඕන. ඔයා දැනගන්න ඕන ඔයාගේ ආදායමෙන් ඔයා කොපමණ ප්‍රමාණයක් ඔයාගේ ෆියුචර් අවශ්‍යතාවලට වෙන් කරනවද කියලා. ඒ තමයි ඔයාගේ වෙල්ත් එක බිල්ඩ් කරන්න ඕන කරන මුදල. ඔයාගේ එමර්ජන්සිස් වලට ඔයා වෙන් කරන්න ඕන මුදල. ඒ වගේම තමයි ඔයා හොයලා බලන්න ඔයාගේ මුළු ආදායමෙන් ඔයා කොච්චර ප්‍රමාණයක් පර්සන්ටේජ් එකක් වශයෙන් ඔයා වෙන් කරනවද සේවිංස් විදියට කියලා. ඔයාට ගෝල් එකක් හදාගන්න ඕනේ ඔයා එක මාසෙක කොච්චර ප්‍රමාණයක් ඉතුරු කරන්න යනවද. උදාහරණයක් මේ මාසේ ආදායමෙන් 20% මං යනවා සේව් කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් තව ස්පෙસિෆික් වෙන්න. හරියට නිකන් එමර්ජන්සි ෆන්ඩ් එකට මං 105ක් වෙන් කරනවා. ඔයාලට අනාගතයේදී ගන්න ඉන්කම් එක ජෙනරේට් කරන ඇසෙට් එකට ඔයා 10% වෙන් කරන්න යනවා. ඒ වගේම ඔයාගේ රිටයර්මන්ට් එකට ඔයා තව 5% වෙන් කරන්න යනවා. එතකොට all together 20%. ඔයා මෙන්න මේ සේවිංස් කියන එක හරියට අඳුනගත්තොත් ඔයාලට පුළුවන් වේ කම්පවුන්ඩ් ඉන්ට්‍රස්ට් අපි පළවෙනි වීඩියෝ එකෙන් කියලා දීපු දෙයින් ඔයාලට ඇඩ්වාන්ටේජ් එක ගන්න. ඊළඟ ස්ටෙප් එක තමයි create your budget. බජට් එකක් හදන එකේදී ඔයා ප්ලෑන් කරන්න ඕනේ ඔයා කොච්චර සල්ලි හම්බ කරන්න යනවද? කොච්චර සල්ලි ස්පෙන්ඩ් කරන්න යනවද? කොච්චර සල්ලි සේව් කරන්න යනවද? ඔයාට ඕන කරන්නේ ස්ප්‍රෙඩ්ෂීට් එකක් විතරයි. නැත්නම් ඕන තරම් ඇප්ස් තියෙනවා ඔයාට බජට් හදාගන්න. ඕන තරම් වෙබ්සයිට්ස් තියෙනවා හදාගන්න. ඔයාටම පුළුවන් ඔයාගේ නෝට්බුක් එකේ ඔයාට බජට් එක හදාගන්න. නැත්නම් ඔයාගේ Excel එකේ බජට් එක හදාගන්න. ඔයාගේ ෆෝන් එකේ නෝට්ස් වල ඔයාගේ බජට් එක හදාගන්න. වෙන් කරගන්න ඔයාගේ එක්ස්පෙන්සස් ඔයාගේ ඉන්කම් එකෙන්. ඒ වගේම අනිවාර්යයෙන්ම ඔයාගේ බජට් එක හදද්දී ඔයා මතක තියාගන්න ඕන දෙයක් තමයි ඔයාගේ එක්ස්පෙන්සස් ඔයාගේ ඉන්කම් එකට වඩා අඩු වෙන්න ඕන. කිසිසේත්ම ඒක ඉන්කම් එකට ලං වෙන්නවත් ඉඩ තියන්න එපා. ඔයාගේ ඉන්කම් එක ඔයාගේ past 3 months 6 months ඔයා ඇනලයිස් කරලා ඔයා හදාගන්න. ඔයා කොච්චර ඔයාගේ ෆික්ස් එක්ස්පෙන්සස් කරනවද? වේරියබල් එක්ස්පෙන්සස් ඔයා කොච්චර කරනවද? ඔයා සේවිංස් වලට කොච්චර කරනවද? ඉතින් ඔයාගේ ඉන්කම් එක අන්නේ ඒ විදිහට ඔයා බෙදලා වෙන් කරගන්න. ඔයා තව මාස 3කින් ඉස්සරහදී ඔයා කොතනද ඉන්න ඕන? ඔයා කොච්චර සේව් කරන්න ඕනද? ඔයා කොච්චර ඉන්වෙස්ට් කරන්න ඕනද? ඔයාගේ එක්ස්පෙන්සස් ඔයා කොහොමද කන්ට්‍රෝල් කරගන්න ඕනද? ඔයා මාස 6කින් මොනවද කරන්න යන්නේ? අන්න ඒ වගේ බජට් එකකුත් අනිවාර්යයෙන්ම හදාගන්න.
ඊළඟ ස්ටෙප් එක තමා ඒ හදාගත්ත බජට් එක ෆලෝ කරන්න. ට්‍රැක් කරන්න වගේ ඉන්කම් ආය ප්ලෑන් කරපු විදිහට ආවද? වගේ එක්ස්පෙන්සස් ඔයා ඒ විදිහට කරාද? ඔයාගේ සල්ලි කන්ට්‍රෝල් කරන්න පටන් ගත්තද? මෙන්න මේ කියන ස්ටෙප් එකෙන් තමයි ඔයා අඳුරගන්න යන්නේ ඒ ප්ලෑන් එක හරියටම ෆලෝ කරනවද කියලා. ආයක රිවිව් කරන්න රෙගියුලරි. ඔයාගේ ඇක්චුවල් ඉන්කම් එක්ස්පෙන්සස් එක ඔයා ට්‍රැක් කරන්න ඔයාගේ ප්ලෑන් එක්ස්පෙන්සස් ඉන්කම්. ඔයාට ඇඩ්ජස්ට්මන්ට් කරන්න ඕන නම් ඒ ඇඩ්ජස්ට්මන්ට් ටික කරන්න. ඔයාගේ ඇක්චුවල් එක්ස්පෙන්සස් කට් කරන්න ඕන නම් කට් කරලා දාන්න. ඔයාට ඉන්කම් එක ඉන්ක්‍රීස් කරගන්න වෙනවා නම් ඔයා ඉන්කම් එක ඉන්ක්‍රීස් කරන්නේ කොහොමද කියලා බලන්න. ඇත්තටම බජට් එකක් කරන්න ඔයා මොටිවේට් කරනවා, ඔයාව accountable කරනවා. ඔයාගේ ෆයිනෑන්ෂල් ගෝල් එක ඉක්මනටම achieve කරන්න. මේ තමයි බේසික් ස්ටෙප්ස්. ඔයාට බජට් එකක් හදාගන්න කරන්න පුළුවන්. ඇත්තටම බජට් එකක් හදද්දි මට කියන්න බෑ ඔයා මෙන්න මේ ගානට සේව් කරනවා, මෙන්න මේ ගානට එක්ස්පෙන්ස් කරන්න. ඒක ඔයාගේම එක්ස්පෙන්සස් ඔයා ඇනලයිස් කරලා ඔයාට යන්න ඕන ෆයිනෑන්ෂල් ගෝල් එක මොකක්ද කියලා ඔයා තීරණය කරලා ඔයා විසින්ම හදාගන්න ඕන එක. ඔයාම තමයි තීරණය කරන්න ඕනේ ඔයා කොච්චර සේව් කරන්න යනවද, ඔයා කොච්චර ඉන්කම් එකක් හම්බ කරන්න යනවද, ඔයා කොච්චර එක්ස්පෙන්සස් දරන්න යනවද කියලා. ඔයා එක්ස්පෙරිමන්ට් කරන්න ඕනේ, ඉගෙන ගන්න ඕනේ. ඒ වගේම තමයි ඉම්ප්‍රූව් වෙන්න ඕනේ. ඔයා බජටින් හැබිට් එකක් හදාගන්න ඕනේ. අපි කලින් වීඩියෝ එකේ කතා කරන්නේ පුවර් හැබිට්ස් ගැන. බජටින් කියන්නේ හොඳ හැබිට් එකක්. ඉතින් අපි හැබිට් එක හදාගමු. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.